ආයුබෝවන් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමදෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ මම අද වෙනස් වීඩියෝ එකක් කරන්නේ වෙනස් පේන්ටින් එකක්. මොකද අද මම තෙල් සායම් වලින් කැන්වස් එකේ කරන්නේ. වෙනදා මම මේ කැන්වස් කරන පේන්ටින් දැම්මේ මගේ තව මේ channel එකක් තියෙනවා චන්දානි ආර්ට් ස්ටුඩියෝ කියලා. ඒකේ ඒක මම ඉංග්‍රීසියෙන් කරන්නේ. ගොඩක් ඒක ටූරිස්ට්ලා එහෙම තමයි බලලා තියෙන්නේ. ඒ නිසා මේ විදේශිකයෝ තමයි බලලා තියෙනවා. මේ ඒ නිසා මම මේ ගමන මේකට දාන්න හිතුවා. පොඩි පේන්ටින් එකක් කරන්න. මම නැවත ඔය තෙල් සායම් කිට්ට කරනකොට මේ දරුවන්ට රස විඳින අයට ගන්න ආසයිතන අයට මේක දානවා. අර channel එක වැඩි තාම කට්ටිය බලලත් නැහැ ස්ටුඩියෝ කියන එක. නමුත් ඒකටත් දානවා මේ පේන්ටින් මේ කරන ඒවා. මේක බලන්න මම අද මේ තෙල් සායම් වැඩි තමයි කරන්නේ. මේ තියෙන්නේ තෙල් සායම් මේ ටියුබ් මේකෙත් මේ කැන්වස් එකේ මම මේ පෙන්සිල් ඩ්‍රොයින් එක දාගත්තා. ඒකේ මම අද ඇඳලා තියෙන්නේ මේ පන් වියන පැදුරු මල්ලු වගේ ඒවා වියන කාන්තාවක් ගම්බද කාන්තාවක්. මේවා ඉස්සර හිටියා කරන අය දැනුත් ඉන්නව නැත්තේ නෑ. මේ ඒ වගේ එකක් තමයි මම අද අඳින්නේ. වෙන එක ටෙක්නික් පාවිච්චි කරලා අඳින්න බලාපොරොත්තු වෙනවා. අඳිනකොට බලන්න මේ වීඩියෝ එක පාඩම නරඹන්න. එතකොට ඔයාලට ඒක අවබෝධ වෙයි. රස විඳින්න. තව ඔයාලට මොන හරි දෙයක් තියෙනවා නම් ගන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. ඔයාලගේ අලුත් අදහස් මට කියලා ගන්න. බොහොම ස්තුතියි.
පේන්ටින් එක ඉවරයි. ඔයාලට දැන් මේක වෙන විස්තර ටිකක් කියලා දෙන්න. මේක මම පොඩි බෝඩ් එකක කළේ කැන්වස් බෝඩ් එක තෙල් සායමින් කළේ. මම ඒ තෙල් සායම කොහොමද කියලා පෙන්නන්නම්. මේවා මේ තමයි තෙල් සායම් තිබුණේ. මේක මේ ලිසිඩොයි වලින් කලවම් කරලා ගන්න ඕන මේ පාට. ඉස්සර කරනවා නම් ලිසිඩොයි එකකින් කලවම් කරලා ගන්නේ. මේ පිසල හොදන්න ගන්නේ ඇක්චුලි මේ මම මේ දන්නේ ටිකෙකට මේ දැනගන්න සඳහායි කියන්නේ. මේවා දන්න අය ගොඩක් අය ඉන්නවා, කුඩු අය ඉන්නවා දන්න අය. නමුත් නොදන්න අය ඉන්නවනේ, ඒ අයට දැනගන්න පිණිස තමයි කියන්නේ. දන්න අය මේක ලොකුට ගණන් ගන්න අවශ්‍ය නැහැ. නොදන්න අය මේක දැනගන්න. ඊළඟට මම මේක කළේ මේ ඉස්සෙල්ලා බේසික් එක වල චිත්‍රය අඳිනකොට දකින්න ඇති. ඉස්සෙල්ලා මූලික වර්ණ ටික පින්සලෙන් දාගත්තා. පින්සලෙන් සුද වහගත්තා නැත්තම්. ඊට පස්සේ අපි මේ පාවිච්චි කරා මම මේ පැලට් නයිෆ් එක. මේක තමයි පැලට් නයිෆ් එක කියන්නේ. හැන්ද වගේ එකක් අර මේෂන් නැති තියෙන්නේ. ඒ වගේ එකක් ඒකෙන් පාට අරගෙන මෙහෙම තිබ්බා. ඒකයි මෙහෙම පොඩි ටෙක්ස්චර් එකක් ඉහිලා තියෙන්නේ. මේ වගේ තිබ්බා ඒක. මේ පාට මෙහෙම තිබ්බා. ඊට පස්සේ මේ මෙන්න මේ වියලා වගේ ඒව ගන්න මේ ඒක මේ පාට වේලෙන්නේ නැහැ ඉක්මනට. දවස් 2ක් 3ක් තියෙනවා මේ ඔයිල් පේන්ට් එක. ඇක්‍රලික් නම් ටක් ගාලා වේලෙනවා. මේක එකම වේලෙන්නේ නැහැ. ඊට පස්සේ මේ පොඩි මේ වියලා වගේ ගන්න මේ තුඩකින් එහෙම නැත්තම් මම නම් මේ තුඩෙන්මයි කළේ වෙන පොඩි කූරක් වගේ එකකින් මේව වියලා වගේ කූරලා ගන්න පුළුවන්. අපිට ඒව වෙන මේ තැන්වලදී වුණත් ඒ වගේ පොඩි දේවල් මේ අඳුම වලට මෝස්තර දාන්න මේ මෝස්තර දාන්න එහෙම මම ඒක තමයි ඒ විදිහ තමයි පාවිච්චි කරන්නේ. ඒ විදිහ තමයි මම එන්නේ මේ පැදුරක් ලියනවා මේ දිවි පන් ලියන කෙනෙක් දැම්මේ මේ ගම්බද සිද්ධි මේවා දැන් ගොඩක් වෙලාවට දකින්නත් අමාරුයි. නමුත් මේවා කටියට ළමයිකට දැනගන්න දන්නේ තියෙට ඉදිරි පරම්පරාවකට මේවා අපේ සංස්කෘතිය දේවල් කියලා දැනගන්න මේ වගේ චිත්‍ර හොඳයි. මේ විදිහට තමයි මම මේ පේන්ටින් එක කළේ. මේ ඉතලා පෙන්සිල් ඩ්‍රොයින් එක දැම්ම ඔයාලා අඳිනකොට දකින්න ඇති. ඊට පස්සේ බේසික් එක වර්ණ ටික දැම්මා. ඒක මම බැලන්ස් කරගත්තා වර්ණ ටික. ඊට පස්සේ මේ පොඩි පැරට් නයිෆ් එකකින් ටච් එකක් දුන්නා. ඊට පස්සේ මේවා සීරුවා මේ වෙද්දේ තියෙන මේ රැලි ගතිය වගේ අහමුලෙස ඉන්න ඒ විදිහට තමයි කලේ. ඔය විදිහට තමයි පේන්ටින් එක කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේක මේ චිත්‍ර අඳින එකත් එක්ක බැලුවම ප්‍රමාණවත්. නැවත චිත්‍රෙදි මම ඔයාලට ඒක හමු වෙන්න පුළුවන්. මම මේ දැටේ සායම් චිත්‍ර දිගටම දානවා. මේ වගේ පේන්ටින් මගේ ළඟ තියෙනවා. මම ඒවා ඉදිරියේදී කරනකොට දාන්න. මේකත් බලා ගන්න. ඒ වගේම මේ මොන හරි දෙයක් ඉගෙන ගන්න. බොහොම ස්තුතියි මගේ channel එක. ඒ වගේම මම කියනවා subscribe කරන්න. මොනවා ඔයාලගේ නව අදහසුත් මට කියලා ගන්න. ඒ වගේම ඔයාලා හැම දෙනාටම සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා.